Nothing beats a Jet2 holiday. And right now, you can save £50 per person. That's £200 off for a family of four. මොකද්ද අනේ ගෝණි බිල් එකගේ ඔහොම ඉන්නේ මොන හරි කරනවාකෝ මං විතරක් මෙතන දඟලනවා. දුවේ මේ අම්මා ඉන්නවද? ඔව් ආන්ටි ඉන්නවා. මට පොඩි කරදරයක් වෙලා පොඩි අතමාරුවක් ඉල්ලගන්න කියලා මට මේ කෙනෙක් නැතිම කමටයි මේ තරහ මරහත් අමතක කරලා බැනුම් අහන්න හරි කමක් නෑ කියලා ආවේ. ඉන්න මේ අම්මව එක්කන් එන්න. ආ නෑ. අම්මේ අන්න ශ්‍රියාණි ආන්ටි ඇවිල්ලා අම්මව හම්බ වෙන්න. ශ්‍රියාණි අර කට හැකර කටුගොල්ල මාව හම්බෙන්න. පව් අම්මේ පොඩි අතමාරුවක් කරගන්න ඇවිත් තියෙන්නේ. අතමාරු? අද මං ඕකිගේ අතක් මාරු කරනවා කකුලකට. අනේ අම්මේ එපා අම්මේ. ඔබ දැන් පැත්තකට. අක්කේ මං ඒත් හිතුවා මාව ගහලා පන්න ගනී කියලා. ගහන්න ගහන්න නෙමෙයි යකෝ වටින උඹ හම ගහන්න. උඹ මට මොනවද නොකිව්වේ ඈ? අනේ දැන් ඔය අමතක කරලා දාන්න අක්කේ. ඔය අමතක කරලා දාලා මට රුපියල් 5000ක් දෙන්නකෝ. අපේ මිනිහා අදත් ත්‍රීවිල් එකට කාවද මන්ද හප්පලා මාර ප්‍රශ්නයක්. අනේ දෙයියනේ උඹට බැයිද බං ඔය මිනිහා ඉදි පාර මැද්දට වෙලා ඉන්න ඈ? මෙහෙ ඇති සල්ලි නෑ උඹට දෙන්න අපි ගාව. අනේ අම්මේ ඔය විහිළු කරන වෙලාවක් නෙමෙයිනේ දැන්. ආන්ටිට සල්ලි ටික දීලා යවන්න. අනේ ඔව් අම්මේ. අම්මත් මේ හිනා වෙවී බොරුවටනේ බනින්නේ. අම්මා විහිළු කරනව නෑන්දේ. ඒකනේ මං ඒත් බැලුවා වෙන්දට කන් දෙක පැලෙන්න යක්බෙර ගහනවා වගේ කෑ ගහන මිනිස්සු ඇයි අද මෙහෙම කියලා. හරි පුදුමයි. ඈ? මගේ පර්ස් එක නේද යකෝ? අනේ මේ ගොඩාක් පින් අක්කේ මං ගිහින් එන්නම්.